Hello friends, ඉතින් welcome back කියලා ඉතින් ඔයාලව අද සාදරයෙන් පිළිගන්නවා යළිදු කොල්ල මගේ YouTube channel එකට. ඉතින් යාළුවනේ අද වීඩියෝ එකෙන් මං ඔයාලට ගෙනත් තියෙන upcoming event ඉතින් සුපුරුදු පරිදි ඉතින් අපේ channel එක subscribe කරලා අපිට 2K ගහන්න පොඩි help එකක් දෙන්නත් කියනවා. ඉතින් එහෙනම් වැඩි කතා බහ නැතුව අපි යන් අපේ වීඩියෝ එකට ගිහින් සෙට් වෙමු. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් අපිට මෙන්න මේ ෆයිනල් ෂොට් එක එන්න තියෙන ඉස්සරහට ඔයාලට පේන ඉතින් ඒ ෆයිනල් ෂොට් හතර. ඉතින් මේ යාළුවනේ අපිට කලින් දීපු ෆයිනල් ෂොට් තමයි ඉතින් ආයි සැරයක් මේ අපිට දෙන්නේ. යාළුවනේ මේ ඉවෙන්ට් එක එනවා කියන දවස තාම සඳහන් වෙලා නෑ. ඉතින් එහෙනම් අපි යන් අපේ ඊළඟ ඉවෙන්ට් එකත් බලන්න. ඒත් එක්කම යාළුවනේ මෙන්න මේ වගේ බන්ඩල් එකක් ෆීමේල් බන්ඩල් එකකුයි වෙහිකල් ස්කින් එකකුයි අපිට ඉස්සරහට එන්න තියෙනවා. ඉතින් ඔයාලට පේන ඉතින් මේ බන්ඩල් එක පට්ටම ලස්සන ඩිසයින් කරලා තියෙනවා. ඒත් එක්කම මේ තියෙන එකේ ෆීමේල් බන්ඩල් එක. ඒත් එක්කම අපිට මේ කාර් එකට ස්කින් එකක් හම්බ වෙනවා. ඉතින් ඔයාලට පේන ඉතින් ඒක පට්ටම ලස්සන ඩිසයින් කරලා තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඉතින් මේ විදිහට ඉතින් මේ ඉවෙන්ට් එකක් තියෙනවා. ඒත් එක්කම යාළුවනේ මෙන්න මේ විදිහට යාළුවනේ අපිට ඉස්සරහට HRK කියන ඉවෙන්ට් එකෙන් මෙන්න මේ වගේ බන්ඩල් එකක් එන්න තියෙනවා. ඒත් එක්කම මෙන්න මේ විදිහට තමයි බන්ඩල් එකේ කැලි කැලි දැම්මට පස්සේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට පේන ඉතින් ඒක නම් කේස් එකකුත් නෑ බන්ඩල් එක. ඒත් එක්කම තවත් එක මෙන්න මේ වගේ බන්ඩල් එකක් එන්න තියෙනවා. ඒ බන්ඩල් එක නම් ෆ්‍රෙන්ඩ්ස් ඉතින් ලස්සන ඩිසයින් කරලා තියෙන බන්ඩල් එකක්. ඒ කොණ්ඩේ එහෙම පොඩ්ඩක් ගති. ඒක එන්නේ මචං ජනවාරි මාසේ 4 වෙනිදා ඉවෙන්ට් ඩේට් එක. ඔයාලට පේනවා ඉතින් ඒකත් ඉතින් පට්ටම ලස්සන ලූට් බොක්ස් එකක් ගති යාළුවනේ හරිද? ඉතින් හැම එකකම මට ඒත් එක්කම අපිට කාර් එකට ස්කින් එකක් හම්බ වෙනවා. ඔයාලට පේනවා ඉතින් ඒ වෙහිකල් ස්කින් එක පට්ටම ලස්සන ඩිසයින් කරලා තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඉතින් මේක නම් පට්ටම වාසි ඉවෙන්ට් එකක් වගේ. ඉතින් එහෙනම් වැඩි කතා නැතුව අපි යන් අපේ ඊළඟ ඉවෙන්ට් එකත් බලන්න. ඒත් එක්කම ෆ්‍රෙන්ඩ්ස් ඉතින් අපිට අලුත් ලොල් එක එන්න තියෙනවා. HRK event එකත් එක්ක ඔයාලට පේනවා ඉතින් ඒ ලොල් එක අර හිනා වෙන හහ හහ ගාලා ඉතින් ඔයාලට දැන් මං ඒක පෙන්නන්නම්. ඉතින් ඔයාලට පේනවා ඉතින් මේ පළවෙනියට තියෙන එන්නේ ඉමෝට් එක. දැන් ඔයාලට දාලා පෙන්නන්නම් මං ඒක. ඒක යාළුවනේ මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒත් එක්කම ඉතින් ඔයාලට පේනවා ඉතින් මේ විදිහට තමයි අපිට ඒ ලොල් එකක් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට පේන ඉතින් ඒකත් පට්ටම ලස්සන ඩිසයින් කරලා තියෙන ඉවෙන්ට් එක. ඒත් එක්කම ඔයාලට අපිට තව මේකක් හම්බ වෙනවා යාළුවනේ අර බෝල එක නටනවා වගේ. ඉතින් මේක හම්බ වෙන්නේ මචං ජනවාරි හයත් අටත් අතර තමයි යාළුවනේ මේ ඉවෙන්ට් එක එන්න තියෙන්නේ. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් ඔයාලට පේනවා ඉතින් අලුතෙන් එන ඉවෝ වොලට් එක ඉතින් මේ විදිහට තමයි ඩිසයින් වෙලා තියෙන්නේ. ඔයාලට පේන ඉතින් ඒක පට්ටම ලස්සන ඩිසයින් වෙලා තියෙන ඉවෝ වොලට් එක. ඉතින් මේ විදිහට යාළුවනේ අපිට මේකට අලුතෙන් ගන් එකක් එන්න තියෙනවා. ඔයාලට පේනවා ඉතින් M60 එකට අලුතෙන් ඉවෝ ගන් එකක් එන්න තියෙනවා. ඉතින් යාළුවනේ මේ ඉවෙන්ට් එක එන්න තියෙන්නේ හරියටම ජනවාරි 2 වෙනිදා. ඉතින් ඔයාලට පේනවා ඉතින් ඒකත් යාළුවනේ පට්ටම ලස්සනයි. ඒත් එක්ක මේ විදිහට 6 ෂුටිය හම්බ වෙනවා. ෆාමස් එකයි MP5 එකයි තමයි යාළුවනේ අපිට හම්බෙන්නේ මේ ඉවෝ වොලට් එකේ. ඉතින් ඔයාලට පේනවා ඉතින් ඒකත් පට්ටම ලස්සනයි. ඒත් එක්කම යාළුවනේ ඉතින් අපේ මැජික් කියුබ් ස්ටෝර් එක අප්ඩේට් වෙන්න මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ වගේ බන්ඩල් එකක් අපේ මැජික් කියුබ් ස්ටෝර් එකට ඇඩ් වෙන්න තියෙනවා. ඒත් එක්ක මෙන්න මේ වගේ ෆීමේල් බන්ඩල් එකක් ඇඩ් වෙන්න තියෙනවා. මේ වගේ මේල් බන්ඩල් එකක් ඇඩ් වෙන්නත් තියෙනවා යාළුවනේ. ඒත් එක්ක මේකෙන් ෆීමේල් බන්ඩල් එකක් ඇඩ් වෙන්න තියෙනවා. ඒත් එක්ක මෙන්න මේ ගල් යුගයේ බන්ඩල් එක ඇඩ් වෙන්න තියෙනවා. ඒත් එක්ක මේකේ ෆීමේල් බන්ඩල් එක ඇඩ් වෙන්න තියෙනවා. ඒත් එක්ක මෙන්න මේ වගේ බන්ඩල් එකක් ඇඩ් වෙන්න තියෙනවා. ඉතින් යාළුවනේ මේ වගේ තවත් එක බන්ඩල් එකක් සහ මේ වගේ බන්ඩල් එකක් ඇඩ් වෙන්න තියෙනවා යාළුවනේ. ඉතින් ඒත් එක්ක මේ වගේ බන්ඩල් එකක් ඇඩ් වෙන්න තියෙනවා අපේ මැජික් කියුබ් ස්ටෝර් එකට. ඉතින් ඔයාලට පේන්නේ දැන් ඉතින් මේ මැජික් කියුබ් ස්ටෝර් එකට දෙන බන්ඩල් ටික. ඒත් එක්කම ෆ්‍රෙන්ඩ්ස් දැන් අපේ FF token store එක අප්ඩේට් වෙන්න තියෙනවා මෙන්න මේ විදියට. ඉතින් මෙන්න මේ වගේ ෆීමේල් බන්ඩල් එකක් සහ ඔයාලට පේනවා ඉතින් ගල් යුගයේ තවත් එක ෆීමේල් බන්ඩල් එකක් අපිට ෆ්‍රී හම්බ වෙනවා. ඒත් එක්ක මෙන්න මේ වගේ සුපිරිම සුපිරි මේල් බන්ඩල් එකක් අපිට ෆ්‍රී හම්බෙන්න තියෙනවා. FF Exchange Store එකෙන් ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ ෆ්‍රී හම්බෙන දේවල් නම් ඉතින් අනිවාර්යෙන්ම ගන්න කියනවා. ඒත් එක්ක ෆ්‍රෙන්ඩ්ස් ඉතින් අද වීඩියෝ එක මම මෙතන ඉවර කරනවා. වීඩියෝ එක බලපු හැමෝටම thank you ඉතින්. එහෙනම් ඉතින් වීඩියෝ එකට ලයික් එකක් දාලා චැනල් එකට සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. එහෙනම් ඉතින් අද වීඩියෝ එක මම ඉවර කරනවා. හැමෝටම goodbye.